වලට අලුත්ම වීඩියෝ එකක්. ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් කොහොමද රීෆ්‍රෙෂ් මෝටර් එක එහෙම නැත්නම් ඕනම මෝටර් එක කොහොමද වයින්ඩින් එක මෙගර් චෙක් කරගන්නේ. ඒ වගේම වයින්ඩින් එකක් ඩැමේජ් වුණොත් කොහොමද අපි ඒක අයිඩෙන්ටිෆයි කරගන්නේ. කොහොමද මල්ටිමීටර් එකෙන් චෙක් කරගන්නේ. ඒ වගේම කොහොමද මෙගර් ටෙස්ටින් එකක් කරන්නේ කියන එක මේ වීඩියෝ එක හරහා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳනම් ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලගේ අදහසත් comment කරන්න. වීඩියෝ එකට like කරන්න. එහෙනම් අපි බලමු කොහොමද අපි මේකේ මෙගර් ටෙස්ටින් එක කරගන්නේ. ඒ වගේම කොහොමද අපි මල්ටිමීටර් එකකින් චෙක් කරගන්නේ වයින්ඩින් එක ඩැමේජ් වුණොත් කොහොමද අපි ඒක identify කරගන්නේ කියන එක. යාළුවනේ මේ මෝටර එක අපි මෝටර එක start කරාට පස්සේ වෙන්නේ breaker එක trip වෙන එක. ඒ කියන්නේ MCB එක trip වෙනවා. ඒක තමයි මේ මෝටර එකේ සිද්ධ වෙන්නේ. අපි බලමු මේකේ වයින්ඩින් එක මොන වගේ තත්ත්වයකද තියෙන්නේ, වයින්ඩින් එක කොහොමද අපිට පෙන්වන්නේ කියන එක. ඉස්සෙල්ලා බලමු මල්ටිමීටර් එකෙන් කොහොමද ඒක පෙන්වන්නේ කියලා. ඊගාවට මම ඔයාලට පෙන්වන්නම් මෙගර් කරලා මෙගර් එකක් කොහොමද භාවිත කරන්න කියන එකත් මේ වීඩියෝ කරාම මම ඔයාලට පැහැදිලි කරන්න. මෙගර් ටෙස්ටින් එකකුත් කරලා ඉස්සෙල්ලා අපි බලමු මේකේ වයින්ඩින් එක කොහොමද පෙන්වන්නේ කියලා. ඔයාලට ACNR World channel එක හරහා air condition refrigeration field එකේ electrical mechanical ඒ වගේම troubleshooting breakdown video බලා ගන්නත් පුළුවන්. ඔයාලා channel එකට එන්න, channel එකට ඇවිල්ලා ඒ වීඩියෝත් බලන්න. ඒ වීඩියෝත් බලලා ඒ වීඩියෝ හොඳනම් ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඔයාලගේ අදහසුත් දක්වන්න ඒ වීඩියෝ සම්බන්ධව. ඒ වගේම ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මං අලුතෙන්ම වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් නොටිෆිකේෂන් එකක් ගෙන්නගෙන ඒ වීඩියෝ එක බලන්නත් පුළුවන්. ඒ වගේම channel එක සම්බන්ධව ඔයාලගේ අදහසුත් දක්වන්න. ඉස්සරලම් මම බලනවා U1 එකයි U2 එකයි අතර කනෙක්ටිවිටි. ඔයාලා බලන්න පුළුවන් ඒක හරියාකාරව පෙන්නනවා. ඒ වගේ මම ඊගාවට බලන්නේ V1 එකයි V2 එකයි. ඒ කියන්නේ වයින්ඩින් එකේ බිගිනින් එකයි එන්ඩින් එකයි බලනවා මම. ඒකත් හරියාකාරව පෙන්නනවා. ඒ වගේම W1 එකයි W2 එකයි අතර බලනවා. ඊගාවට මම මේ හැම ටර්මිනල් එකත් එක්කම ග්‍රවුන්ඩ් චෙක් කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පේන්නේ නැති මේ එක ටර්මිනල් එකක්වත් ග්‍රවුන්ඩ් පෙන්වන්නේ නැහැ. ඒත් මේ මෝටර එක අපි ස්ටාර්ට් කරාට පස්සේ බේකර් ටික ට්‍රිප් බේකර් එක ට්‍රිප් වෙනවා. අපි බලමු මේ වයින්ඩින් දෙකක් අතර සම්බන්ධතාවය කොහොමද කියලා. ඒ කියන්නේ වයින්ඩින් දෙකක් එකට ෂෝට් වෙලා තියෙනවද, ඒ වගේ එකක්ද මේ තියෙන්නේ කියන එක බලමු. මම දැන් බැලුවේ W1 W2 කියන එකයි U2 කියන වයින්ඩින් එකයි අතර. එතෙන්දී අපිට පෙන්වන්නේ නැහැ හැම එකක්. ඒ වගේම මම ඊගාවට බලනවා V1 එකයි W1 එකයි අතර. එතෙන්දීත් අපිට ඒ වගේ දෙයක් පෙන්වන්නේ නැහැ. ඊගාවට මම බලනවා U2 එකත් V2 එකත් අතර. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ වයින්ඩින් දෙකක් අතරදී මේ වයින්ඩින් දෙක එකට ෂෝට් වෙලා තියෙන්නේ. හැබැයි කොයිම වෙලාවකත් අපිට ඒක ග්‍රවුන්ඩ් පෙන්වන්නේ නැහැ. වයින්ඩින් දෙකක් අතර බැලුවොත් අපිට පෙන්නවා මේ දෙක ෂෝට් කියලා. අන්න ඒ ප්‍රශ්නේ තමයි මේ මෝටර එකේ තියෙන්නේ. ඒ කියන්නේ වයින්ඩින් දෙකක් එකතු වෙලා එමන් නැත්නම් ෂෝට් වෙලා තියෙන්නේ. ඒකයි මේ මෝටර එක අපි ස්ටාර්ට් කරපු ගමන් ට්‍රිප් වෙන්නේ. හැබැයි මේක කොයිම අවස්ථාවකද ග්‍රවුන්ඩ් පෙන්වන්නේ නැහැ කිසිම වයින්ඩින් එකක්. ඒ වගේම වයින්ඩින් එකයි ඒ කියන්නේ ඉන්ඩින් එකයි බිගිනින් එකයි බැලුවත් ඒ දෙකත් හරියටම පෙන්නනවා. ඒ දෙක වෙනස් වෙන්නෙත් නැහැ. ඒ දෙක බ්‍රේක් වෙලත් නැහැ කොහෙන්වත්. වයින්ඩින් දෙකක් එකට ෂෝට් වුණ හින්දා තමයි මේ මෝටර එක ට්‍රිප් වෙන්නේ. ඔයාලටත් මේ වගේ මෝටර් සමහරක් කාලාට හම්බෙලා ඇති, මේ වගේ බ්‍රේක් ඩවුන් ඔයාලට හම්බෙන්නත් ඇති. ඒ වගේ අවස්ථාවකදී අපි අනිවාර්යෙන් මේ ටර්මිනල් ටික ඔක්කොම චෙක් කරගන්න ඕනේ. සමහරක් මෝටර් තියෙනවා මේ වගේම ග්‍රවුන්ඩ් පෙන්වන්නේ නැහැ. හැබැයි වයින්ඩින් දෙකක් ෂෝට් වෙච්ච ඒවා තියෙනවා. ඒ වගේ සමහරක් ඒවා තියෙනවා ටික වෙලාවක් මෝටර එක ස්ටාර්ට් කරලා සාමාන්‍යයෙන් පැයක් පැය භාගයක් සමහරක් ආ විනාඩි 10ක් 15ක් වගේ රන් වුණාට පස්සේ ට්‍රිප් වෙන මෝටරුත් තියෙනවා. ඉතින් ඒ වගේ මෝටර නම් අපිට කොහොමත් මෙගර් ටෙස්ටින් එකක් කරලම තමයි බලන්න වෙන්නේ. මම ඔයාලට පැහැදිලි කරන්නම් මෙගරයක් කොහොමද යූස් කරන්න කියන එක. මේක මෙගර් ටෙස්ටින් එකක් මම කරලා පෙන්නන්නම් ඔයාලට.
थ्री फेस मोटर वाला सिलेक्ट कर एवगेम सिंगल पेस मोटर अक्वाइना वाला देशीय पना की पुलवा टेस्ट करना वाला मैं पैदली करना मेके टेस्ट पुष बटन ने मेतन दीन मेक तम प्रेस कर लाला वाला पुलवा मैं मीटर के टेस्ट की पुष बटन ने पुष्कर मैं मेके मे टेस्ट की पुष बटन ने तम पुष्कर टेस्ट करें मैं मेतन मेहमे ब्रउन कर इसल मेके चेक करें डब्ल्यू वन की पेत वाला बला बोलो अभी दुन वोलटेज ड्रॉप उतनी बात एक ग्रउंड अभी बल ईलंग वाइंडी ईलंग बल वी वन की एक थरियाकार पेन्नोड मन चक्कर यू वन की यू वन की वाइंडी एक थरियाकार पेन्न इलगाड़ मन चक्कर वी टू की वाइंडी इगावट यू टू इगावट डब्ल्यू टू दाला पेन अभी मेगर रेका टेस्ट मेगर रेकिंग अभी ग्रउंड बेलव मेके वाइंडी ग्रउंड पेन अभी दम बल वाइंडी देखा कहोम मेके ग्रउंड पेन अहम दिखे इगावट मम बल डब्ल्यू टू यू टू अतर अभी दुन वोलटेज हरियाकार इतने पेन इगावट मम बल डब्ल्यू वन वी वन अतर वाला बलागन पड़वा एक हरियाकार पेन इगावट मम बल यू वन वी वन अतर वाला बला पुलवा अभी दुन वोलटेज ड्रॉपना इवागेम होम्स का जीरो इतना मैंने मे वाइंडिंग देखा तम मेके षोटी एक वाइंडिंग देखा इकट्ड षोट तम मेतन मे वेला दंग वाला तेरेन कोहमद मेगर रेखा टेस्ट करवागेम मल्टीमीटर कोहमद वाइंडिंग चेक कर मैंने मेक तम अगर फोल्टे का फोल्टे मैं वाला पेहदिकल कोहमद चक्कर गाने वाला दिन तेरेन कोहमद चक्कर गाने की वाला यूट्यूब चैनल सब्सक्राइब करना सब्सक्राइब करेंगे वाले यालू उन्ना मे वीडियो शेयर करें मे वीडियो के संबंध वाले अद्हास कमेंट करना पुलवा इवागे वीडियो लाइक करना दिप वीडियो को बेलो हेमोट बहुम स्तूति एना यानी आप इलाक सत्य अलूत वीडियो की हमेम इना शुभ दवसा।